අද ආයුබෝවන් කියලා අපි දන්න දේ YouTube channel එකට ඕගොල්ලෝ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට විසි කරන්න තියෙන CFL bulb ටික රිපෙයාර් කරගන්නේ කොහොමද කියලා. මේ සඳහා කිසිදු ඉලෙක්ට්‍රොනික දැනුමක් ඕගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. උත්සාහ කරලා බලන්න පුළුවන් 100%ක් සාර්ථක ක්‍රමවේදයක්. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මෙන්න මේ රිපෙයාර් කර ගැනීම කරගන්නේ කියලා. ඉතින් අපි කරගන්න යන මේ වැඩේදී ඕනම බ්‍රෑන්ඩ් එකක CFL bulb ඔයගොල්ලන්ට භාවිත කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම screw type, non screw type ඕනම වර්ගයක CFL bulb තමයි අපි මෙතනදී භාවිත කරන්නේ. මේ වැඩේ සඳහා අපිට එකම වොට් අගින් යුතු බල්බ් කිහිපයක් භාවිත කරන්න සිද්ධ වෙනවා. තවත් අමතර දෙයක් දැනුමට එකතු කරනවා නම් ගොඩක් දෙනෙක් නොදන්නව ඇති සාමාන්‍ය හෝල්ඩර් එකක් සඳහා screw type bulb එකක් පාවිච්චි කරන්න අවශ්‍ය අවස්ථාවකදී මෙන්න මේ වීඩියෝ එකේ දකින්න විදිහේ හෝල්ඩර් එකක් පවා අපිට දැන් වෙළඳපොලෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. හරි දැන් අපි කරන්න ගිය වැඩේ පැත්තට අවධානය යොමු කරොත් මෙන්න මේ විදිහේ වොට් 15 CFL bulb දෙකක් මම තෝරගත්තා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා bulb එක ඕපන් කරගන්න. මේ දකින්න විදිහට මම මෙතනදී පුංචි නියනක් පාවිච්චි කරලා ඕපන් කරගන්නවා. විවිධ බ්‍රෑන්ඩ් අනුව ඔයගොල්ලන්ට මේ bulb එක ඕපන් කරගැනීමේ ක්‍රමය වෙනස් කරන්න සිද්ධ වෙවි. සමහර විට මීට වැඩි වෙහෙසක් දරන්නත් සිද්ධ වෙවි. ඉතින් ප්‍රවේශමෙන් මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ අභ්‍යන්තරයේ මේ විදිහට ඔයගොල්ලන්ට දකින්න පුළුවන්. මෙතනදී අපිට කොටස් දෙකක් ගැන කියනවා නම් bulb එක, ඒ කියන්නේ ආලෝකය දැල් වෙන කොටස සහ පරිපථය වෙන් කරගන්න පුළුවන්. මෙතනදී මේ කොටස් දෙක එකට සම්බන්ධ වෙලා තියෙන පින් 4ක් ඕගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. මේ බල්බ් එක ඕගොල්ලන්ට දකින්න ලැබෙන්නේ ෆික්ස් විදිහට සවි කරපු පින් 4ක්. විවිධ බල්බ් වල විවිධ විදිහට සම්බන්ධ කරලා තියෙනවා. බොහෝ වෙලාවට පින් 4ක් තමයි ඕගොල්ලන්ට දකින්න ලැබෙන්නේ. සමහර බල්බ් වල පරිපථයට බල්බය ඊයම් වලින් සම්බන්ධ කරලා තියෙනවා වෙන්නත් පුළුවන්. ඉතින් මම මල්ටිමීටරය අරගෙන මල්ටිමීටරේ ඕම් පරිමාණයට සිවුරු මාරු කරගන්නවා. මෙතනදී මට අවශ්‍ය වෙන්නේ ඕම් පරිමාණයේ පාඨාංකයක් ගැනීම නෙමෙයි. මට මෙන්න මේ බල්බයේ කනෙක්ටිවිටි එක තමයි බලන්න යන්නේ මෙතනදී. මේ ඕගොල්ලන්ට දකින්න ලැබෙන විදිහට පරිපථයට බල්බය සම්බන්ධ වෙලා තියෙන කොටස් දෙකේ පින් 4 මම මල්ටිමීටරෙන් පරීක්ෂා කරලා බලනවා. මෙතනදී මට ලැබෙන ප්‍රතිඵලය අනුව මට තීරණය කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ බල්බය හොඳයිද නැද්ද යන වගේ. බොහෝ වෙලාවට CFL bulb වල බල්බයක් නරක් වෙනවා කියන්නේ එක්ක පරිපථයට හානි වෙනවා. එහෙමත් නැත්නම් මෙන්න මේ අපිට ආලෝකය ලබා දෙන බල්බේ වීදුරු කොටස තමයි හානි වෙන්නේ. මෙන්න මේ දෙකටම හානි වෙනවා. බොහොම අඩුවෙන් තමයි ඕගොල්ලන්ට දකින්න ලැබෙන්නේ. විශාල අකුණු සැර වැදීමක් වගේ දෙයකදී හැරෙන්න බොහෝමයක් වෙලාවට අපිට දකින්න ලැබෙන්නේ මෙන්න මේ පරිපථ කොටසට එහෙම නැත්නම් බල්බේ කොටසට හානි වෙනවා. ඒ නිසා මෙන්න මේ පරීක්ෂණයේදී අපිට 100%ක් තහවුරු කරගන්න පුළුවන් මෙන්න මේ බල්බේ කොටස හොඳයිද නැද්ද වගේ. මෙතනදී අපි මේ විදිහට මල්ටිමීටරය ආධාරයෙන් ටෙස්ට් කරාට පස්සේ පින් දෙකේම හොඳ කනෙක්ටිවිටි එකක් තියෙනවා නම් මෙන්න මේ අපි ටෙස්ට් කරන්න යෙදුණු බල්බේ කොටස හොඳයි කියලා තමයි අපිට තීරණය කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් අන්න එහෙම තමයි අපි මෙන්න මේ බල්බේ හොඳ නරක බව තීරණය කරන්නේ. අපි මෙන්න මේ විදිහට ටෙස්ට් කරද්දී අපිට හම්බුණා කියලා මෙන්න මේ බල්බේ කනෙක්ටිවිටි නැති එකක්. ඒ කියන්නේ බල්බේ කොටස දැවි ගිහිල්ලා තියෙනවා. ඉතින් පරිපථ කොටස මෙන්න මේ බල්බේ හොඳයි කියන බව තමයි අපිට 175ක් නිගමනය කරන්න සිද්ධ වෙන්නේ. බොහෝ වෙලාවට ගොඩක්ම කලාතුරකින් තමයි මෙන්න මේ බල්බේ හා පරිපථය යන දෙකම එකවර දැවි යන්නේ. ඉතින් අපිට මෙන්න මේ අවස්ථාවේදී නිගමනය කරන්න පුළුවන් මොකක්ද දැවි ගිය බල්බය සහ මොකක්ද දැවි ගිය පරිපථය කියලා. මෙතනදී අපි දැවි ගිය කොටස ඉවත් කරලා අලුත් කොටසක් සම්බන්ධ කරගත්තොත් නැවතත් මෙන්න මේ බල්බේ ක්‍රියාකාරී තත්වයට අපිට අරන් එන්න පුළුවන්. මෙන්න මේ දේ තමයි මම අද කරන්න යන්නේ. මෙතනදී අපිට බාහිරින් කිසිම ඉලෙක්ට්‍රොනික කොම්පොනන්ට් එකක් එහෙම නැත්නම් වෙනත් කිසිම දෙයක් අපිට අලුතින් එක් කරන්න හෝ ඉලෙක්ට්‍රොනික ගැන කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට මෙන්න මේ කම්බි ටික ගලවලා ඉවර වෙලා නැවත සවි කරගන්න තමයි තියෙන්නේ. අපි අවධානය යොමු කරලා බලමු කොහොමද මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කියලා. වීඩියෝ එක අතරතුරදී කරපු දේ ගැන වැඩි යමක් පැහැදිලි කරනවා නම් මම මූලිකවම කරනු ලැබුවේ පරිපථයේ පින් 4ක් ඕගොල්ලන්ට දකින්න ලැබුණා. මෙන්න මේ පින් 4න් එක් පසක පින් දෙකකට ටෙස්ට් ප්‍රොබ් එකක් තිබ්බහම මල්ටිමීටරේ කටුව කැරකුණා ඕගොල්ලන්ට දකින්න ලැබෙන්න ඇති. මේ විදිහට කටුව කැරගෙනවා කියන්නේ ඒ පැත්ත හොඳයි. ඊට පස්සේ මම අනෙත් පැත්තටත් මල්ටිමීටරේ ටෙස්ට් ප්‍රොබ් එක තිබ්බට පස්සේ මල්ටිමීටරේ කටුව කැරගෙනවා නම්
අන්න ඒ පැත්තත් හොඳයි. ඒ කියන්නේ මෙන්න මේ බල්බේ ආලෝකයේ විහිදෙන පැත්ත, ඒ කියන්නේ CFL බල්බේ කොටස හොඳයි කියන එක. ඉතින් ඒකදී අපිට නිගමනය කරන්න පුළුවන් තවත් නිගමනයක් තමයි මෙන්න මේකට සම්බන්ධ වෙලා තියෙන පරිපතයට තමයි හානි වෙලා තියෙන කියන දේ තමයි මෙතනදී අපි නිගමනය කරන්නේ. ඉතින් මේ විදිහට මම ටෙස්ට් කරද්දී ඕගොල්ලන්ට දකින්න ලැබෙන්නේ නැති එක පින් දෙකක් එක්ක ආන්සර් කරේ නැහැ මල්ටිමීටරේ. ඒ කියන්නේ මල්ටිමීටරේ කටුව කැරකුනේ නැහැ. ඉතින් මෙතනදී මම නිගමනය කරනවා මෙන්න මේ බල්බේ ආලෝකයේ විහිදෙන පැත්තට තමයි හානි වෙලා තියෙන්නේ කියලා. කතිර සටහනක් දාගත්ත බල්බය මම ඉවත් කරගන්නවා. ඒ කොටසට සම්බන්ධ වෙලා තියෙන පරිපත කොටස හොඳයි කියලා තමයි මම මෙතනදී නිගමනය කරන්නේ. මේ මතය 100%ක්ම නිවැරදි නොවුනත් අපිට යම් සම්භාවිතාවයක් තියෙනවා මෙන්න මේ පරිපතය හොඳයි කියලා නිගමනය කරන්න. ඉතින් මේ විදිහට මම හොඳයි කියන පරිපතයක් එක්ක හොඳයි කියන බල්බයක් එකතු කර ගැනීම තමයි සරලවම මෙන්න මේ වීඩියෝ එකේදී කරන්න යන්නේ. ඕගොල්ලෝ මේ වීඩියෝ එක අවසන් වෙනතෙක් හිටියොත් බලා ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේ හොඳ කොටස් දෙක එකතු කිරීමෙන් අපිට අවසාන ප්‍රතිඵලය විදිහට ලැබෙන්නේ මොකක්ද කියලා. මම thumbnail එකේ දැම්මා මේ පොඩි දෙයත් ඇති ගොඩ යන්න කියලා. ඉතින් ඒකට හේතුව තමයි ඕගොල්ලන්ට මෙන්න මේ වගේ පුංචි දෙයක් වුණත් ඇති කියලා හිතනවා ඕගොල්ලන්ගේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ විසිකරන CFL bulb සමහර විට ගෙවල් වලින් නොමිලේම ලබා ගන්න පුළුවන්. මොකද සමහර අයට මෙන්න මේවා වැරන්ටි කාලේ ඉවර වෙනවත් එක්කම බැහැර කිරීමේ ක්‍රමවේදයක් නැහැ. ඉතින් ඕගොල්ලන්ට නොමිලේම මෙන්න මේ වගේ බල්බ් එක්රැස් කර ගැනීම හැකියාව තියෙනවා. මම වැඩියෙන් මේ ගැන කතා කරන්න යන්නේ නැහැ. ඕගොල්ලන්ටත් පුළුවන් උත්සාහ කරලා බලන්න. ඒ වගේම ඕගොල්ලන්ගේ ව්‍යාපාරයක් පටන් ගන්න පුංචි අදහසකුත් මෙන්න මේකෙන් ලැබෙයි කියලා මම හිතනවා.
හිතනවා මේ වීඩියෝ එකනොත් ඔයගොල්ලන්ගේ දැනුමට පුංචි හොදයක් එකතු වෙන්නේ නැති කියලා. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ ප්‍රශ්න comment section එකෙන් දාන්න. අපේ channel එක subscribe කරන ගමන් තවත් නොදන්න යාළුවන්ට දැනගන්න. share කරන්න අමතක කරන්නත් එපා. යලිත් මෙවැනි වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට